ක්‍රමවේදවලට අනුව මේක අපිට ප්‍රායෝගික පැත්තෙන් තමයි ගොඩක් දුරට යන්න පුළුවන් මේ සාමූහිකයක් තියෙනවා. දැන් කතා කරනවා විශේෂයෙන් ඉවසන මානව ප්‍රාර්ථනය. දැන් ඉස්සර අපිට ලියන්න කියන්න කියවන්න පුළුවන් නම් සාක්ෂරතාවය තිබුණා නෑ. දැන් ගොඩක් සාක්ෂරතාවයේ පසු 12ක් 15ක් එකතු වුණාම තමයි එයාට සාක්ෂරතාවය තියෙන්නේ කියලා දැන් කියන්නේ වර්තමාන. ඒක නිසා ඒ හැම පැත්තම කතා කරන්නේ මේ ප්‍රායෝගිකත්වයත් එක්ක. කොහොමද මේක කරන්නේ? මේකෙන් ලැබෙන දේ මොකද්ද? මේකෙන් සමාජයට මොනවද වෙන්නේ? අපේ සමාජයේ ඔළුව උස්සලා වියදමක් හොයාගෙන බුද්ධිකයෙක් විදියට වගකීමෙන් කටයුතු කරන්න පුළුවන් කියන ඒ කාරණාව මුදුන්පත් කරගෙන කරගන්න තමයි ගොඩක් උත්සාහ කරන්නේ. මේ වගේ රජයේ මැදිහත් වීමෙන් අධ්‍යාපන අමාත්‍යාංශය හරහා කරන මෙවැනි වැඩසටහන් වල මූලික අරමුණ වෙන්නේ රටට දෑත ඇති වැඩදායක පුද්ගලයෙක් බිහි කරන්න. එහෙනම් මම වැඩි වෙලා කතා කරන්නේ නෑ. නැවතත් අප කලාප අධ්‍යක්ෂකතුමාගේ සියලුම කාර්ය මණ්ඩලයේ සභාපතිතුමා කරමින් මේ ලබාගත් දැනුම අමතක වෙලා යන්න නොදී තව තවත් වැඩි දියුණු කරගෙන අනාගතයේ හොඳ පුරවැසියෙක් වීමට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මේ කාර්ය මණ්ඩලයට මේ අවුරුද්දේ වගේම ලබන අවුරුද්දේ ඉදිරියේදී මෙවැනි පාඨමාලා කරන්න ශක්තියක් ධෛර්යයක් හැකියාවක් ලැබීමට ලැබේවා ප්‍රාර්ථනා කරමින් මගේ වචන වලට නතර කරනවා මම. ඒක සුනි ඔබතුමාට යළි දවසේ මේ මුලින්ම අධ්‍යාපන නිර්මාණ ප්‍රදර්ශනය වෙනුවෙන් ප්‍රදර්ශන කළේ අපරත් අධ්‍යාපන කලාපයේ අපරත් පොත්පත් දර්ශන. ඊළඟට අපි මේ වේදිකාව භාරත සූදානම් වන්නේ මාලිගොඩ අධ්‍යාපන කොට්ඨාසයේ උතුරු මාලිගොඩ සාක්ෂරතා පාඨමාලාව හදාරන පුංචි දුවා දරුවන් තිදෙනෙකුට. ඔවුන්ගේ ඉදිරිපත් කිරීම සඳහා ඔබගේ සාදරණීය අත්පොළසන් නාදය රැඳී මේ වේදිකාව ඔවුන්ට භාර දෙන්නටයි මේ සූදානම්.